Hi loves, ඔයාට කවදා හරි මේ වගේ ෆීල් වෙලා තියෙනවද? අද මම ටිකක් ටයර්ඩ් වගේද පේන්නේ? But honestly ඒක always makeup issue එකක් නෙවෙයි. Sometimes hair එකෙන්ම අපේ සම්පූර්ණ look එක change වෙනවා. ඉතින් අද මම ඔයාලට ෂෙයා කරන්න යන්නේ super simple hair hacks ටිකක්. That will make you look instantly younger. So please video එක skip කරන්න එපා because end එකේ best tip එක තියෙනවා. Okay, first thing, flat hair. Especially fine hair තියෙන අයට මේක super common. Volume නැතුව හිටියම face එක ටිකක් tired වගේ even older වගේත් පේනවා. මම normally කරන simple trick එකක් තියෙනවා. Little curls ටිකක් add කරන එක හරි roots ටිකක් lift කරන එක හරි. දැන් වෙනස බලන්න. ඒක ඇත්තටම instant glow එකක් වගේ නේද? ඒ නිසා හැම වෙලාවෙම මතක තියාගන්න වොලියුම් එක තියෙනකොට තමයි යං ලස්සන ලුක් එකක් තියෙන්නේ. Next one, ඔයාගේ hair parting එක. ගොඩාක් අය always same part එකෙන්ම යනවා. මිඩල් පාර්ට් එකක් හරි ස්ට්‍රේට් ලයින් එකක් හරි. නමුත් සමහර වෙලාවට ඒක ෆේස් එක ඩල් කරලා ෆ්ලැට් ලුක් එකක් දෙනවා. ඒ වෙනුවට try කරන්න සයිඩ් පාර්ට් එකක් තියන්න. බලන්න දැන් ෆේස් එක ලිෆ්ට් වෙලා more fresh soft vibe එකක් එනවා. අනිත් මිස්ටේක් එක තමයි too neat or too tight hairstyles. හැම දෙයක්ම perfectly flat කරලා ටයිට් බන් එකක් හරි පොනිටේල් එකක් හරි දාගත්තම sometimes ඒක older look එකක් දෙනවා. ඒ වෙනුවට මෙහෙම try කරන්න. පොඩ්ඩක් ලූස් කරලා සොෆ්ට් ලුක් එකක් දෙන්න. ගොඩාක් පර්ෆෙක්ට් වෙන්න ඕනේ නෑ. ටිකක් මෙසි නම් තමයි ලුක් එක යං වගේ පේන්නේ. Trust me, effortless look එක තමයි බෙස්ට්. Next one. මේක තමයි මගේ ෆේවරිට්ම ටිප් එක. Face framing pieces. මේ විදිහට little strands ටිකක් ලීව් කරන එක. ඒකෙන් මූණ ඉමීඩියට්ලි සොෆ්ට් වෙනවා. හාඩ් ලුක් එකක් නැතුව යනවා. Very natural pretty glow එකක් එනවා. Especially fine hair තියෙන අයට. This is a game changer. Last one, shine එකත් මූව්මන්ට් එකත් තියෙන්න ඕනේ. ඔයාට ඩ්‍රයි වුණ hair එකක් තියෙනවා නම් ඔටෝමැටිකලි older look එකක් එනවා. නමුත් පොඩි ෂයින් එකක් ඇඩ් කරලා මූව්මන්ට් එකක් දුන්නම hair එක alive වගේ පේනවා. And instantly you look more fresh and younger. දැන් අපි ඉක්මනින්ම වීඩියෝ එකේ රීකැප් එකක් බලමු. ෆස්ට්, වොලියුම් ඇඩ් කරන්න, පාටින් චේන්ජ් කරන්න, too neat styles avoid කරන්න, face framing strands දාන්න, shine movement add කරන්න. Simple things but huge difference. ඉතින් ඔයාට මේ ටිප්ස් යූස්ෆුල් වුණා කියලා මම හිතනවා. ඩෙෆිනිට්ලි try කරලා බලන්න and comment එකක් දාන්න. See you in my next video. Bye.